අදත් වෙනත වගේම ගොඩක් ආදරෙන් මගේ channel එකට ඔයගොල්ලෝ පිළිගන්නවා. අද ඔයගොල්ලන්ට කියලා දෙන්නේ ටක් ගාලා හදාගන්න පුළුවන් හාල් පිටි වලින් රස කෑමක්. ඉතින් අපි ඉක්මනටම හදාගන්නේ කොහොමද කියලා බලමු. ඉතින් අද මේක මම හදන්න ගත්තේ තාච්චියේ. ඉතින් රත් වෙලා තියෙන්නේ හොඳටම. ඒකට හොඳට උකු පොල් කිරි දාගන්නවා. ලොකු ගින්දරක් පාවිච්චි කරන්නේ නැහැ මේකට. ඉතින් මධ්‍යම ප්‍රමාණයේ ගින්දරක් තමයි තියාගන්නේ. මේක හොඳට අපි හැඳි ගන්න ඕනේ. ඒ කියන්නේ අපේ පොල් කිරි එක හොඳට රත් වෙනකන්. දැන් ඒකටම මම දාගන්නවා බැදගත්ත හාල් පිටි. කැටි නොගැහෙන විදිහට හොඳට අපි මේක හැඳි ගාගමු. මෙතන ආයෙදිත් මම හාල් පිටි දාගන්නවා. මොකද ටිකක් මේක අර උකුවට එන්න ඕනේ. ඉතින් ඔයගොල්ලොත් අතේ පදම බලලා හරියට හාල් පිටි දාගන්න. දැන් ඔයගොල්ලොට පේනවා ඇති මේක චුට්ටක් අර පල්ප් එකක් වගේ තමයි හැදිලා තියෙන්නේ. නවත්තන්න නැතුවම මේක හැඳි ගන්න ඕනේ. නැත්නම් අඩිය අල්ලන්න බලන නිසා. ඊට පස්සේ මම මේකට දාගන්නවා රස අණුව සීනි. ඒකත් අපි හොඳට හැඳි ගාගමු. මම මේකට වතුර ටිකකුත් දාගන්නවා. මොකද මේක මට උකු වැඩි කියලා තේරුණා. ඉතින් ඊට පස්සේ මේක අපි ආයෙ හොඳට හැඳි ගන්න ඕනේ කෑලි හිටින්න නැති වෙන්න. විනාඩි 10කට පස්සේ මම මේකට දාගන්නේ වැනිලා ටිකක්. ඒකත් අපි හොඳට කලවම් කරගමු. දැන් දාගන්නේ තලාගත්ත එනසාල් කරාමු නැටි ටිකක්. ඒකෙන් තමයි අපේ හොඳ සුවඳ එන්නේ හදන කෑම එකේ. අන්තිමේටම දාගන්න අපි රස අණුව ලුණු. ඒකත් අපි හොඳට කලවම් කරගමු. දැන් මේ පෙන්වන විදිහට උකු පදමක් තමයි එන්න ඕනේ. හරියට අපි කිරිය හදා ගන්නවා වගේ පදමක්. ටක් ගාලා හදා ගන්න පුළුවන් අමාරු නැහැ. ඉතින් මේ ඔයගොල්ලෝ දකින්නේ මම හදාගත්ත එක. ඉතින් හරිම රසයි. උදේකට නම් ඇත්තටම කිරි එකක් වුණ නැති වුණත් මේක හදාගන්න පුළුවන් ටක් ගාලා. ආයෙ රස රෙසිපි එකක් අරන් එනකන් ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්.